रणिल विक्रमसिंह जनाधिपति वेन चंदेदीप मंत्री वरुंट सलकन्न केलला राज्य अमति वरु तिसट दिनिक पत्कर एक राज्य अमति वरे कुट वाहन तुनाई निलदारी हतर दिना लेकमरु हतर दिनाट वाहन हतराई निलदारी कियन्ने लेकमरु कियन्ने बिरिंदाई पुताई बैनाई मसिनाई गेदरम कट्टी पुद्गलिक लेखमगे वाहन मासट लीटर देशी हतलिस पहाय अनित लेखमरु तुंदिनाट लीटर देशी विसिपह गानी लीटर हाईसी हेत्त पहाय लेखमरु हतर दिनागे वाहन हतरट मासट गेदट लीटर नमसी विस्साय अमतिगे एक वाहन मासट लीटर पंसीयाय वाहन तुंड लीटर एद्दास पंसीयाय अमतुमा वेनुवेन दीप वाहन हतरट तेल गहंड वितरक मासट රජයෙන් දෙනවා තෙල් ලීටර් 2420. ඔයාලා දන්න ගමේ හන්දි ත්‍රිවිල් පාක් එකේ සුනිල් මල්ලිට කමල් මල්ලිට දරුවෝ දෙන්නෙක් ජීවත් කරවන් ඉස්කෝලේ යවන් වයසක අම්මට බෙහෙත් තරම් දෙන්න මුළු මාසෙම කන්න අඳින්න ත්‍රිවිල් එක හැර දුවන්න ලැබෙන්නේ මාසෙටම ලීටර් 40යි. කල්පනා කරලා බලන්න 20 40 කරා හැබැයි තාමත් සමහර තැන්වල 20මයි තැනක දෙක 40ක් තියෙන. දරු පවුලක් නඩත්තු කරන්න එක එක ගෙදරකට लीटर विस्सा है भाई यार अमित्ती वर्य आगे के दिट्ट लीटर देदा सार सी विस्सा एक वैदिकल्ला बलन में तीसरे दिन आगे एक वैदिकरण मास दोलहिंग एक वैदिकरण रुपया लहार सी तीहिंग मेच्चर आर्थिक आर्बुद्यक तीद पान रात लेकसी आसुवट लेकसी अनुवट नगलतीद हाल किलो एक रुपया देसी तिस्पहाट देसी हतिलेट नगलतीद मैं अमति वर्य आगे वाहन टिक नडत्तु करंड तेलगहंड वितरक मैं अपे बदुसल्ली अपे खंबुरनवा अवरुद्ध कट्ट රුපියල් 47 කෝටි 45 ලක්ෂය. ඉතින් බිත්තරේ රුපියල් 55යි. සන්ලයිට් කෑල් 170යි. මේ බඩු මිල වැඩි උනේ, විදුලි මිල වැඩි වෙන්නේ, මේ ජීවන අර්බුදේ එන්නේ වෙන මොකක්වත් නිසා නෙමෙයි. මේසා විශාල නාස්තිකාර වේදන් නිසා. ඒ නිසා පළවෙනි කාරණාව තමයි මේ රට ගොඩනගන්න නම්, මේ රට හදන්න නම් තමුන්නාන්සලා අපි ඔක්කොටම එකතු වෙලා යුද්ධයක් තියෙනවා, අලුත් යුද්ධයක්. එදා කරපු යුද්ධ නෙමෙයි. දැන් අපිට තියෙන වර්තමාන යුද්ධය මේ රටේ මේ දූෂිත දේශපාලන සංස්කෘතිය වෙනස් කිරීමේ යුද්ධය. ඒක තීරණාත්මක සමාජමය යුද්ධයක්. ඒ යුද්ධ වෙනුවෙන් තමයි සැබෑ දේශප්‍රේමී විදිහට අපි එකතු වෙන්න ඕනි. මේ දූෂණය වංචාව නාස්තිය මුළුමනින්ම නතර කිරීමේ යුද්ධය දැන් අපි ඉස්සර අභියෝගයක් විදිහට තියෙනවා. අන්නේ අභියෝගයට අපි මුහුණ දෙමු. ඒ අභියෝගයට මුහුණ දීලා අපි ඔක්කොම එකතු වෙලා මාලිමාවේ ලාංඡනයේ දජයේ යටතේ මේ රටේ දූෂණේ වංචාව නාස්තිය මුළුමනින්ම නතර කරන යුද්ධය අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරමු. ජයග්‍රහණය කරනවා ඒක නියතයි විශ්වාසය. එනිසා තමයි අපේ පළවෙනි ඉලක්කය තියෙන්නේ මේ දූෂිත දේශපාලන ක්‍රමය වෙනස් කරන්න. මාලිමාවේ අපි ආණ්ඩු බලය ගත්ත ගමන් පළවෙනි වැඩේ රට හදන පළවෙනි වැඩේ වෙන මොකක්වත් නෙමෙයි මහජන දේපොළ කොල්ල කාපු මේ දූෂිත දේශපාලඥෝ ටිකයි ඒ වටා එකතු වෙච්ච 40ක් වෙච්ච නිලධාරි ටිකයි අනිවාර්යෙන්ම නීත්‍යානුකූලව නීති අනුව දඬුවම් දෙනවා ඒ ගන්න පුළුවන් උපරිම ක්‍රියාමාර්ග අපි ගන්න. ඔවුන් අපෙන් හොරාගත්ත දේපොළ පවර ගන්නවා එතනින් තමයි රට හදන්න පටන් ගන්න. ඔබලා හමුදාවේ ත්‍රිවිධ හමුදාවේ නිලධාරි සොල්දාදු විදියට ඔබ අත්දැකීමෙන් ඔබ දන්නවා විනය තමයි ඔබලාගේ රාජකාරිය ප්‍රධාන දේ. ඒ විනය මත තමයි හමුදාවක් සාමූහිකව එක ඉලක්කයකට එක අරමුණකට වැඩ කරන්නේ. මාලිමාවේ අපේ අරමුණත් එහෙම තමයි. අපි සමාජය වෙනස් කරන්න යන්නේ, රට වෙනස් කරන්න යන්නේ. රට වෙනස් කරන්න නම් ඉස්සෙල්ලාම අපි මාලිමාවේ අපි අපේ කණ්ඩායම ඇතුලේ පැහැදිලි නිර්වුල් විනිවිද පේන විනයක් අපි පවත්ව ගන්න ඕනේ. ඒ විනය ඔබලා වගේම අපේ භාවිතාවේ ආදර්ශයෙන් අපි ඒක ක්‍රියාත්මක කරමු.